පින්නතුනේ තාම කුස්සියට ලෑලි ගහලා. ටොයිලට් එකේ දොරට එක්ක ගෝණි පඩංගුවක් නැත්තම් තහඩුවකට රීප පටියක් ගහලා. හැබැයි ගෙදර ඉන්නවා අවුරුදු 27 28 දඩබ්බර තරුණයෝ. ඒ උන්ට කිසි ගාණක් නෑනේ. අර අම්මා තාත්තා හම්බ කරන එකෙන් කාලා ඉන්නවනේ. ඔය හැන්දෑවට මොකෙක් හරි අල්ලගෙන ජරාවක්. මේ තරුණ ජීවිත අපරාධෙ පින්නතුනේ. මං ඒ සත්පුරුෂ තරුණයන්ට කියන්නේ. හැබැයි ඒ කොල්ලෝ හරි හොඳයි. හරි හොඳයි. තරුණයන්ට මං කියන්නේ. ඔය අපායෙන් මිදෙන්න. ලස්සනට ඉන්න. කුලී වැඩක් කරලා හරි කමක් නෑ, මහන්සියෙන් ජීවිතේ හදාගන්න. වචනෙන් පවා කොලිටි එක තියාගන්න. ඒ කොලිටි එක හරි වැදගත්.